ग्रीन एम्बेसी होमगामा बिंदु आय हाथ से दहाय हाथ से हत्या हताय तुमसे दिसतो ना ආදරය කියලා කියන්නේ අපි හොයාගන්න දෙයක් නෙවෙයි. ආදරය කියන්නේ අපිව සොයාගෙන යන දෙයක්. ඒ හින්දම තමයි ආදරයේදී අපේ සතුටට වඩා අනිකාගේ සතුට වැදගත් වෙන්නේ. ඒ හින්දම තමයි ලස්සන ගීත පෙළක් අරගෙන අපේ සින්දුව වැඩසටහනින් අපි ඔයාලව හමුවෙන්නේ. එන්න රස විඳමු. අපේ සින්දුව තාලේ ලස්සනම කාලේ. දරුවට කවන්න මාස්ටර්ස් මගේ හිමිතන දෙනවාද අනේස අනුකම්පා නොසිතේද අපතරේ කඹ දිල්ලේ තරගෙනි නිම වෙන්නට කල් ගත වෙයිද අනේස අපි මිතුරන් වෙයිද එදා දවස උදා වේවිද එදා දවස උදා වේවිද සුහසක් ගීත ශ්‍රාවකයන්ගේ ආදරය දිනාගත් ඉතාමත්ම දක්ෂ ගායන වේදිනියක් පසුගියදා අප අතරින් සමුගත්තා නීලා වික්‍රමසිංහ ගායන වේදිනිය. ඇයව සිහිපත් කරමින් අපි ඇයට උපහාරයක් විදිහට ඇය ගායනා කරපු ගායනයෙන් දායකත්වය ලබා දුන්න ඉතාමත්ම ඉහළ ගණයේ චිත්‍රපට ගීතයකින් අද වැඩසටහන ආරම්භ කරනවා. ඒ වගේම තමයි අපේ සිංදුව කණ්ඩායම ප්‍රාර්ථනා කරනවා ඇය යම් සැනසීමක් ප්‍රාර්ථනා කරා නම් ඒ සැනසීමෙන්ම ඇය සම්මානිත වේවා කියලා. අපි මේ ගීතය පිළිබඳව කතා කරමු. මේ තනුජ මේ ගීතය ගැන කතා කරනවාට වඩා දැන් මම පළ අපල ඒවා ගැන කතාවක් නෙමේ කියන්නේ. අපිට පේනවා නිකන් මේ මෑතවදී බොහෝම ජ්‍යෙෂ්ඨ කලාකාරයෝ කලාකාරිනියෝ ගොඩක් අපෙන් ඈත් වෙනවා. හුඟක් අය. ඔව් දැන් ඕකේ තිබෙන ප්‍රශ්නේ මෙහෙමයි දැන්. දැන් සමහර අය ඈත් වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ඔකට අනුප්‍රාප්තිකයෝ ඉන්නවා. ඒ කියන්නේ හිදැස පුරවන්න පුළුවන් අය ඉන්නවා. දැන් සමහර අය දුරස් වුණාම ඒ හිදැස පිරෙන්නේ නැති ප්‍රශ්න තියෙනවා. දැන් අපි ගායන ලෝකේ අයින් කරමු අපි නාට්‍ය ලෝකෙ ගමු දැන් මම උදාහරණ දෙකක් කියන්නම්කෝ දැන් මනෝරත්නය ඊළඟට ජයලාල් රෝහණ මම ඒ උදාහරණ දෙකක් විතර මේ මෑතවදී මට මතක් වෙයි සහ සම්පත් වෙන්නකෝ සම්පත් වෙන්නකෝ අර දැන් මේ චරිතවලට ඊට පස්සේ අනුප්‍රාප්තිකයෝ අඩු වෙනවා දැන් නීලා වික්‍රමසිංහ මහත්මිය ගැන මට මතකයන් තිබෙන්නේ ඔය ගුවන්විදුලි සංස්ථාවේ සීදෙස් කුලතිලක මහත්මයාට ඕන වුණා මේ ජනගී ආශ්‍රිත පරීක්ෂණ කරන්න. අන්නේ පරීක්ෂණ කරන්න ගුවන්විදුලියට කැඳවලා එහා දක්ෂතා තියෙන අය මේ විවිධාකාරයේ ජනගී ආශ්‍රිත නව නිර්මාණය කරා. නේද? දැන් ඔය වගේ දේවල් අර පරණ දේවල් ආශ්‍රේ. ඉතින් අතරින් මතුවෙච්ච ප්‍රධාන දෙන්නෙක් තමයි ටීඑම් ජයරත්නම් සහ නීලා වික්‍රමසිංහ මහත්මිය. ඊට පස්සේ අපි ගත්තාම ඇය ගයපු ගීත ගොඩක දැන් මේ අපි මුලින්ම ප්‍රවේශ වුණේ බටහිර ආරට ඇය ගයපු ගීයක්. නමුත් හුඟක් ඇගේ ගීත ගත්තාම අපේ ජනශ්‍රුතිය එහෙම නැත්නම් ජන සංගීතය එහෙම නැත්නම් ජනවහර
ආශිතව ගායනා කරපු ගීත. මට මතක් වෙනවා අමරදේවයන් සමඟ ගායනා කරපු පාලුස්සක හඳ පායම් වෙන්නේ වාගේ ගීත. ඒ වගේම මේ චිත්‍රපට ගීත අතර මට මතක් වෙනවා ගැහැණු ළමයි චිත්‍රපටයට ගායනා කරපු වියෝගී ගේම හදි ආදරමල් නුමි. ඒ වගේම අමරණීය ගීතය ගායනා කරලා තියෙනවා අජන්ත රණසිංහයන්ගේ වචන පාරමීදම් පුරමු අපි දෙන්න. මටම අයියන්ඩියක වියෝබ ගෞරවත් නුවරන් ප්‍රාර්ථනයක් නැගනිවි මා එක්ම දවසක සසර මතුදා උපත ලබන්නට පාරමීදම් පුරමු අපි දෙන්න. ඒ වගේම දැන් ඇයට ජීවිතෙන් සමුගන්න ලැබුණ විදේශ රටක නමුත් ඇගේ මෘත දේහය ලංකාවට ආවා. ඉතින් කෙසේ වෙතත් මේවා කෙනෙක් මිය යන එක අපිට වළක්වන්නට බැහැ. නමුත් ඒ අඩුව නම් තනුජ සෑහෙන දැනෙනවා. ඉතින් ඔබ හරි ඔබ තෝරාගත්තේ සිනමා ගීතයක් සුදුමුතු රළපෙළ කිඳුරු කොදෙව්වේ පාවඩ පළසේලා. එතකොට කිඳුරු කොදෙව්වෙන් ඇයව කැඳන් එන්න පාවඩ පළස එවන්නේ මුතු හංගගත්ත මූදරැලි කොහොමද? ඊට පස්සේ සිඳු ළඳ අන රූපකයා මුහුද නැමති කාන්තාව ගෙන දුන් මුතු කැකුලක්සේ උපමා රූපක ඔක්කොම තියෙනවා ඔබ මට තිළින වෙලා. මුහුද නැමති ස්ත්‍රිය මා වෙත ගෙනත් දුන්න මුතු කැකුලක් තමයි ඔබ. කියන්නේ යුග ගීතයක් තුළ සාහිත්‍ය රසය පිරිලා තියෙනවා. යුගදිවි වැල්ලේ අඳුරු ඉස්සැවේ මුකුලිත සිතැඟි සලා අපි ජීවිතය යම් කනගාටුවකින් එන්නකොට අරුණැල්ලක්සේ නුඹ මින පායා නුඹ මින නුඹ කියන්නේ සූර්යයා වගේ පායා අහසේ මැණිකටයි නුඹ මින කියලා කියන්නේ පායා සෙනෙහස ජනිත කළා. සැඩ රළ රැල්ලේ සැරෙන කැදැල්ලේ රැඳුනෙමි සරණ සොයා පවනැල්ලක්සේ නොමහැර ආවිමි ඔබ හද සැදෙන තුරා. ඉතින් අපි මේ ගීතය අහන ගමන් ඔබ කිව්ව වගේ ඇය බලප්‍රොත්තු සැනසීමයි ප්‍රාර්ථනා කරමු. ටීම් ජයරත්නයන් සමගයි ඇ මේ ගිය ගයන්නේ ඇගේ ජනගී ආර පටන් ගත්තෙත් ඔහුත් එක්ක.
දෙකින් අපිව ලොකු පරිවර්තනයකට ලක් කරන්න පුළුවන් දෙයක් තමයි ආදරය කියලා කියන්නේ. ඒ හින්දාම මේ තියෙන බලවේග අතර ප්‍රධානතම ප්‍රබලතම බලවේගයක්. පේන්න නෑ, දකින්න නෑ, අල්ලන්න බෑ, මනින්න බෑ. හැබැයි ආදරය කියන දේ නැතුව ඉන්න බෑ. ලෝකේ තියෙන කිසිම වස්තුවකට, ඒ කියන්නේ අපිට අල්ලන්න පුළුවන් දෙයකට ගෙනෙන්නට බැරි සතුටක් මේ ආදරයට අපිට ගෙනල්ලා දෙන්න පුළුවන්. දමිකය හුඟක් කලාවට මේ ලෝකයේ සියලුම වයස්වලට තනියම මුහුණ දෙනවට වඩා අපි හැමෝම කැමති අපි ආදරය කරන නොවෙනස් කෙනෙක් එක්ක ඒ ජීවිත කාලයක් ගත කරන්න පුළුවන් නම්. හැබැයි ඉතින් වාසනාව තියෙන්නත් ඕනේ එකට. ඔය ඉතින් ඔබ 101.99ක් මොකේ අනිත් පැත්ත මේ ටික කාලයක් ආදරය කරනවා, ඊට පස්සේ ආදරේ බිඳ ගන්න. ඊට පස්සේ ලෝකේ ඔබ කිව්වා ලොකුම සතුට ගෙන දෙන්න පුළුවන් ආදරයට කියලා. ඔගේ අනිත් පැත්ත මං කියනවා නම් ලෝකේ ලොකුම දුක ගෙන දෙන්න පුළුවන් නෙත් ආදරයට. ආදරයට කියන කතාව බොළඳ වුණා. එහෙමත් නැහැ. හැබැයි බොළඳ බව මම නම් හිතන්නේ අයියේ දිගටම තියාගන්න ඕනේ. ඔය ඕක නැති වෙලා ඊට පස්සේ ගොඩාක් සීරියස් වෙලා ඕවා කරන්න ගිහිලා තමයි අර පුංචි පුංචි දේවල් දැනෙන්නේ ලයිෆ් එකේ. අනේ ඒක අමතක කළා තමයි. ඔබ දන්නවද එක මහාචාර්යවරේ තමන්ගේ පෙම්වතියගේ කෙස් ගහක් තියාගත්තලු තමන් ලියපු ලොකුම පොත ASCII. ඒ කියන්නේ ඔහු කොච්චර ප්‍රඥෙක් වුණත් ඔහු ලියපු ලක්ෂ ගණන් අකුර වලට වඩා වටිනවා පෙම්වතියගේ කෙස් ගහ. ඒක නරකයිද ඔබ කියන්නේ? නෑ මම කියන්නේ ඒක හරි සුන්දරයි. මං හරි ආසයි බොළඳ බවට. එහෙම නරක නෑනේ. දැන් ඔයාට කවුරු හරි දැන් ලියුම් ලියන්නේ නෑනේ. ඔයාට කවුරු හරි SMS එකක් කරනවා. මුළු ලෝම නැති වුණා. එකම හදවතක්. ඇත ඔබේ නාමේ. මම අද එහෙම බලාගෙන හිටියා ඔයා එනකම් මේ වැඩසටහනට. මම හිතුවා කමක් නෑ මුළු ලෝකෙම හැම තැනම ගිහිල්ලා දේශන පවත්වලා කතා පවත්වලා එන්න. මම රූපවාහිනී සංස්ථාවට වෙලා මම බලාගෙන ඉන්නවා. මම මේක හැමදාම කළා. මම නෑ. ඔයා තමයි කළේ නැත්තේ. නෑ මම උදේ ටිකක් ඔබ එනකම් බලන් හිටියා. ඔබ නැති තැන මම මේ වෙන වැදගත් කටයුත්තකට පිටත් වෙලා ගියා. වෙන මෙහෙම දෙයක් ඔය මහාචාර්ය සුනිලාරත් මහත්මයාත් මොනවා වුණත් ඔය මේ ප්‍රේමේ බොළඳ බව ටිකක් වැඩි දියුණු කරලා ලියනවා. ඔව්. එහෙම වැඩි දියුණු කරලා ලියනවා. දැන් අපි අහමුද එතුමන් නන්දාමාලනියට ඔය ඕකම ටීඑම් ජයරත් මහත්මයා කියන එක හා සමාන අදහසක්. ඊට වඩා දැන් ඔයාගේ වචනක ඩීප්. ඊට වඩා ටිකක් ගැඹුරෙන් කියන්න උත්සාහ කරපු තැනක්. අපි පොඩ්ඩක් අහලා බලමු. අසා අසෝබන නින්දා ගරහුම් වැලහින්නක සේ වැළපෙන මොහොතේ පවනේ පාවෙන ඔබේ සුවඳකින් පිපාසිත වූ හදසිහි ලැල්වේ ලොවම එපාවී ලොවම කලකිරි දැවි දැවි හිඳිනාවේලේ ඔබේ දයාබර එකම වදනකින් මගේ ආත්මය සුවපත් වේ. දමිකයේ අපේ සුනිල් සර්යි අපේ කුලේ අයියයි මොකද්ද මේ අපිට කරන්නේ? දැන් කරන්න කියලා කියන්නේ අද දැන් අපි මේ සැලසුම් කරලා වෙච්ච දේවල් නෙමෙයි. දැන් බලනකොට කොහෙන් හරි උදාහරණයක් එනකොට එක්ක කුලරත්නාරි වංශයන් මේ පැත්තේ ඉන්නවා. මේ සුල්ලා රත්නම් කොයි වෙලාවෙ අජන්තාරණ සිංහ ඉද්දන්නේ නෑ. එහෙම කියන්න බෑ. දැන් අර ඇත්තටම මේ වචන තියෙන ඒ අවස්ථාවට සුදුසු. ඒක තමයි මේ ගීත මනුස්සය අතරට යන්නේ තනුව ගායනය නිසාම විතරක් නෙමෙයි. දැන් තනුජ කීවර දැන් උදේ මැසේජ් එකක් එනකම් බලන් හිටියා මුළු ලෝම නැති වුණත් එකම හදවතක් ඇත ඔබේ නාමයෙන් කියලා. ඔබ දන්නවද මං ඇයි ඒ මැසේජ් එක එව්වේ නැත්තේ කියලා? නැහැ. ඔබ දන්නේ. ඒක ලියලා තියෙනවා මේ ගීතේ. ලොවේ දිනයක තනි වුණොතින් ඔබේ හද සෝතා පේ. අනේ ඩාලි. සොයා එන්නට සිරින කැපවි. එකම එක හදවතක් ඇත ඔබේ නාමයෙන් මොකටද SMS කරන්නේ? ආ. කන්න මොන හරි කරලා තියන්න බැරි. අන්න එතකොට බලන්න ඒ අවස්ථාවල මිනිස්සුන්ගේ තිබෙන ඒ මානව හැඟීම් වලට හරියට කතා කරන වචන මේගොල්ලෝ ලියලා තියෙනවා. ඒවට නිසි තනු ඇටලා තියෙනවා. ඒවා නිසි විදිහට ගායනය වෙලා තිබෙනවා. ඒ ගායන වෙලා තිබෙන නිසා දශක ගණනාවක් අපි මේ 70 දශකයේ නිහන් නේද? එතකොට දශක කීයද? 70 දශකයේ. එතකොට 1යි 80යි 90යි 2000යි 2010යි දැන් ඊළඟ දශකයට ඇවිල්ලා 2022. එතකොට මෙතන ඇවිල්ලා තියෙනවා දශක 6ක්.
මේ දශක 6කට ආසන්න කාලයක් දශක 5ක් කියන්නේ 5කට ආසන්න කාලයක් මේ ගීත මේ ආකාරයෙන් පැවතිලා තියෙනවා. මේ පැවතිලා තියෙන්නේ ඔන්න ඔය කියපු වාග් ශක්තිය, තනු ශක්තිය සහ ගායනයේ තිබෙන නිසිසොර තරවල පිළිලා තියෙන මාධුර්ය හේතු කොටගෙන. ඒ නිසා ඊළඟ પરම්පරාවටත් පුළුවන් අඩු ගානේ අරවාගෙන ගියන් ට්විටර් පණිවිඩයක් හරි අරින්න මුළු ලෝම නැති වුණත් එක මහදවත ඇතුළු වී නාමි. මුළු ලොවම නැති වුණත් එකම හදවතක් ඇත ඔබේ නාමයෙන් ඇත ඔබේ නාමයෙන් මුළු ලොවම නැති වුණත් එකම හදවතක් ඇත ඔබේ නාමයෙන් ඇත ඔබේ නාමයෙන් ඔබේ සෙවනෙහි රැඳී ඉන්නට වරම් නැති වූ ලෝකයෙන් ඔබේ සෙවනෙහි රැඳී ඉන්නට වරම් නැති වූ ලෝකයෙන් වෙන්ව සිටින හුදකලාවේ එකම එක හදවත ඇත ඔබේ නාමයෙන් මුළු ලොවම නැති වුණත් එකම හදවතක් ඇත ඔබේ නාමයෙන් ඇත ඔබේ නාමයෙන් දිනයක තනියුනෝතින් ඔබේ හද සෝතාපයෙන් ලොවේ දිනයක තනියුනෝතින් ඔබේ හද සෝතාපයෙන් සොයා එන්නට සිටින කැපවි එකම එක හදවත ඇත ඔබේ නැති වුණ එකම හදවත ඇත ඔබේ නාමයෙන් ඇත ඔබේ නාමයෙන් මුළු ලොවම නැති වුණ එකම හදවත ඇත ඔබේ නාමයෙන් ඇත ඔබේ නාමයෙන් Megamo Hotel Parin Sukhopabhogi Mahal Nivas Prime Lands Residencies PLC මිනිසුන්ව දිරිගන්වන්නට අපේ සුපිරි බලය පෙන්වන්නට වඩා අපි හැමතිස්සම ඉගෙන ගන්නට ඕනේ ඔවුන් සතුව ඇති සුපිරි බලය ඒ අයට කියලා දෙන්න. ඒ වගේම ඒ අයට පෙන්වන්න. අන්න ඒ විදිහට කටයුතු කරන දේශීය සමාගමක් තමයි ප්‍රයිම් ගෲප් සමාගම කියලා කියන්නේ. ඉතින් අත්දැකීම් වලනොත් ඒ වගේම වටිනාකමනොත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ප්‍රමාණය ගත්තොත් අවුරුදු 25ක් වට්ටම් ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි ප්‍රොමෝෂන්ස් ගොඩක් තියෙනවා. ඒ අය වෙනුවෙන්ම ඔයාලට අපි මේ මතක් කිරීම කරන්නේ එකතු වෙන්න ඒ සිහින නිවහන හදාගන්න ලංකාවේ දේශීය සමාගමක් අපේ අභිමානයත් එක්ක ප්‍රයිම් ගෲප් සමාගමත් එක්ක ජමානු නවකතාකරුවෙක් කැටි කතාකරුවෙක් ඒ වගේම සමාජ විශ්ලේෂකයෙක් බුද්ධිමතෙක් වෙන තෝමස් මෑන් කියන ජර්මානු ජාතිකයා දාමිකය එක දවසක් කියනවා මේ මරණයට වඩා ප්‍රබල වෙන්නේ ආදරය මිස හේතුව නෙවෙයි කියලා. සමහර අවස්ථාවන් වලදී අපි බොහෝ දේවල් වලට හේතු හොයමින් යනවා. නමුත්
ඇත්තට මේ දේ අපිට හම්බ වෙනවද කියන එක ගැටලුවක්. ප්‍රශ්න කරනවා විතරයි. දැන් මෙහෙමයි, අපි බොහෝ දේවල් වලට හේතු හොයමින් යනවා. හේතු හම්බේනවා. හම්බෙන්නේ ඕනෙම එක නොයි සමාල්ලාට. වෙන අහල පහල කුණු ගොඩවල් වල තියෙන හේතු අපිට හම්බෙනවා. හැබැයි ඒ හොයන හේතුවේ ඇත්තම කතාව, එහෙම නැත්නම් ඇත්ත සත්‍ය අපි දන්නවා. ඒක පිළිගන්න කැමති නැහැ. පොඩි අහංකාරකම් තියෙනද පිළිගන්න කැමති නැහැ. ප්‍රේමයෙන් හරි මොකෙන් හරි පරාජිත වුණාම දැන් අපි කියන්නේ උගක් කරාවට සියදු විනාශාගත යුතු නැහැ කියලා. ඔව්. නමුත් ඒක සාධාරණී කරපු රටක් තමයි ජපානය. ජපානයේ සියදු විනාශාගන්න වෙනම වනාන්තර තියෙනවා. වෙනම කැලෑ තියෙනවා. ඒක නීතිගත කරලා තියෙනවද? ඒක මම ජපාන ව්‍යවස්ථාව හෝ මේ දඬුවම් සංග්‍රහය බලලා නෑ. හැබැයි කාටවත් නඩු දාලා නෑ. නෑ. ඔව් ඒක තමයි. නඩු දාලා නෑ. ඔබටත් එහෙම අවස්ථාවක් තිබුණොත් ජපානයට යන්න පුළුවන්. ඒ ජපාන එක්තරා කැලෑවක් තියෙනවා. ඒ කැලෑව ඇතුළට යන්නෙම මම යනවන වවත් එක්කන් තමයි යන්නේ. යන්නෙම සියදිවි නසා ගන්න. මම අපහැරලා යනවනේ. මේ එතකොට ඒ වගේ තියෙනවනේ අර එල්ලිච්ච ඇටසැකිලි. දැන් තැන්වල මැරිච්ච අය එහෙම ඉන්නවා. තරුජා කියවන්නේ කවුද? තෝමස් මෑන්. ජර්මන් ජාතිකයා ගැන. තෝමස් මෑන්. මෑන් ද මෑන්. ඔයා තමයි මෑන් ද මෑන්. ආ. දැන් ඔය තෝමස් මෑන් වගේ උබහර තියනවාද ජපානේ? මට මතකයි දලයි ඉන්නේ මේ දසයි ඔසුම්. හ්ම් හ්ම්. අර නෑ. එයා සාමාන්‍යයෙන් සීද විනසා ගැනීම. ප්‍රේමයෙන් පැරදුනහම මේ සාධාරණීකරණය කරපු කෙනෙක්. ඇයි යට තින් වෙලා තියනවාද? එයා පොතක් මුනිලා තියනවා බසින හිරු කියලා. මේ බසින හිරු කියන එකේ සීද විනසා ගැනීම සාධාරණීකරණය කරලා තිබෙනවා. ඒ විතරක් නෙමෙයි පොත ලියලා ඉවරලා දසයි ඔසම සීදවි නසාගත්තා. දැන් අපි මේ සීදවි නසා ගැනීම ගැන කතා කරේ මේ ප්‍රේමේ පරාජිත බව, උඟක් අය ජීවිතය තොර කර ගැනීම දක්වා යනවා කියන එක. නමුත් අපි කියන්නේ එතෙන්ට යන්න ඕනේ කියලා. දැන් මෙතන අපිට හම්බෙන්නේ පරාජිත පෙම්වතිය. ඇයි යම් ආකාරයක ආඩපාලියක් කියනවා. දැන් මේක හරි ශෝකජනක ආඩපාලියක්. ඔබ දෙපා දොවා බැතියේ මා පිදු පැතුම් පිව් දේවත්වයෙන් පෙම්මුතර සලකලා තියෙන. ඔබේ දෙපා භක්තියෙන් දවල ප්‍රාර්ථනා නැමැති නෙළුම්මල් මම ඔබේ දෙපා ගාව තිබුණා. ඔබ මොකද කළේ? පෙති තලා දමා මලසුනේ හෙලා මට තබා ගොසින් අඳුරේ. ප්‍රේම පූජාසනේ මම පිදු පෙම් කුසුම් ඔක්කම ඔබේ පයට පැගුණා. කොඩි වී ගියාතෙන් පති කුලයට අද මට පිටු පායන් මගේ සුඳුර ලඳුනේ වෙතින් වෙතින් පයට පෑගිච්චද? නමුත් දැන් කොච්චර පයට පෑගුණාට ඇය දැන් අපි නම් මෙහෙම කියනවනේ එකවරක් ඔබටම එපා නම් සිය දහස් වාරයක් නෝවේ. ඔව් එපා මට ඔබ එපා කියලා ඇයි එහෙම කියන්නේ? පූජාසනේ අඳුරුයි විමනේ පහන නිවිලා මා දැස දුක දුරුවේ ඔබේ නමින් යදිනා. තවත් ඇය ආයාචනා කරනවා එන්න කියලා. ආයාචනය ඔබටයි දෙවිඳේ මසිත රඳනා. මම කියන්නේ එහෙම කවුරුවත් දේවත්වෙන් සැලකිය යුතුද? නෑ. මම හිතන්නේ දේවත්වෙන් නෙමෙයි. අපි ඔක්කොම බලන්න ඕනේ මේ ඉන්නෙත් මිනිස්සෙක්, මේ ඉන්නෙත් මිනිස්සෙක්. මිනිස්සෙක්ගේ මිනිස්සෙක් විදිහට ජීවත් වෙන්න ඉඩ දෙන්න ඕනේ. ඒක තමයි තියෙන්නේ. නැත්නම් තනුජා මිනිස්සෙක් හැටියට සලකන්න නැතුව මම දෙව්දුවක් හැටියට සලකන්න ගත්තොත් ඔබ මාව ධම්මික බණ්ඩාර හැටියට සලකන්න නැතුව මේ දේවතාවෙක් හැටියට සලකන්න ගත්තොත් වෙන අත්තරදි ගොඩයි. දැන් මිනිස්සෙක් වුණොත් මේකට සමාවක් තියෙනවා. ඉතින් මෙතන මේ බැගෑපත් වීම දරා ගන්න බෑ. මට දරා ගන්න බෑ. ආයාචනය ඔබටයි දෙවිඳේ මසිත රඳනා. මේ යාතිකා ගැවුමයි ඔබගේ සරණ පතනා. ගීතේ ලස්සනයි, ඔක්කොම ලස්සනයි. නමුත් මම කියනවා කාන්තාවක් මේ ආකාරයෙන් බල් දිය යුතු නැත. කුලය තමයි වැඩිය තියෙන්නේ. රෝණ විරසිගේ සංගීතයට මේ චන්ද්‍රලේඛා පෙරේරා. ඔබ දෙපා දුවා බෙතියෙන් මා පිදු
ගම්පහින් අපාර්ට්මන්ට් එකක් ගන්න. මිලියන 3ක් ලෑස්ති කරන් අපිට කතා කරන්න. Prime Lands Residences PLC. පින්වත් අතපත්තු මට කරපු කාර්යා මං වැඩ කළ කුඹුර වපුරන්ට නෑරියා කනු මුල් උදුරන්ට මං කරපු වීරියා නඩු නැති රටට මොට පායාද සූර්යා ජනකවිය මගින් අපේ සමාජයේ පුළුල් පරාසයක් ආවරණය කරනවා. ඉතින් ඒ හින්දම මේ ජන සාහිත්‍ය ගැන කතා කරනකොට ඒ තරම් ලස්සන සෞන්දර්යාත්මක වස්තුවක් අපිට හම්බ වෙන්නේ නැති තරම්. ඇත්තටම මේ ජනකවිය හරහා මුගක් වෙලාවට අපි කතා කරලා තියෙනවා ආර්ථිකය, දේශපාලනය, ඒ වගේම වටපිටාව, සෞන්දර්ය, පරිසරය වගේම ඉතිහාසය අපිට සමාජයක් ගැන කියව ගන්නට පුළුවන්. ඔව් දැන් අපි අහපු ජනකවිය ගත්තාම මේක ගම්පොල මහනුවර යුගය ආසන්නයේ බිහිවෙච්ච ජනකවියක්. මේ කාලේ තිබුණේ වැඩවසම් සමාජ ක්‍රමය. ඒ කියන්නේ කරන රැකියාව අනුව ඒ මිනිසුන්ගේ සමාජ තත්ත්වය බෙදිලා තිබුණා. රටේ පාලනයේ රජුරුවන්ගේ රජුරුවන්ට වග කියන නිලධාරි පැලැන්තියක් හිටියා. ඔවුන්ට බදු ගෙවන ශ්‍රමිකයන් කොටසක් හිටියා. ඔවුන්ගේ වතු කුඹුරු බලාගන්න අඳේට වැඩ කරන මිනිස්සු හිටියා. දැන් බලන්න එතන ශ්‍රමිකයෙකුට අසාධාරණයක් වෙලා. අතපත්ව තමයි ඉඩම් හිමිය, කුඹුරු හිමිය. ඒක බොහොම බැගෑපත්ව කියනවා. පින්වත් අතපත්තු මට කරපු කාර්යය. අතපත්තු කියන පුරුමිනි. මං වැඩ කළ කුඹුර වපුරන්ට නෑරියා. ඒ කියන්නේ අඳ ක්‍රමයේ කියන්නේ කාලයක් වැඩ කරා එකපාරට උඹ මේක වැඩ කරන්න එපා කියලා. තේමිනිය තමයි කුඹුරක් බවට පත් කරලා තියෙන්නේ. කනුමුල් උදුරන්ට මං කරපු වීරියා. කාට කියන්නේද? නඩු නැති රටට මොට පායාද සූර්යා. එතකොට මේ වැඩවසම් සමාජ ක්‍රමයේ හොඳ ලක්ෂණත් තිබුණා. හොඳ ලක්ෂණ තමයි ඒ ශ්‍රේත්‍රවල ප්‍රවීණෝ බිහි වුණා. දැන් අපි උදාහරණයක් හැටියට ගත්තොත් දැන් පිත්තර බඩු නිෂ්පාදනය. අදත් වැඩවසම් ක්‍රමයෙන් ලද ප්‍රතිඵලයක් ලෙස පිළිමතලාවාගේ පැතිවල ඉන්නවා අති දක්ෂය. අති දක්ෂය. ඒ කර්මාන්තවල ප්‍රවීණු. වැඩවසම් ක්‍රමයේ තිබුණු නරක තමයි කුල ක්‍රමය සහ කුල ක්‍රමය තුළ විෂමතාවයක් ගොඩ නැගීම. ඒ කියන්නේ අවියායුධ හදන මිනිහා එක කුලයකට. දීවර පන්නකම් කරන මිනිහා තව කුලයකට. ඊළඟට රජවාසලට එක එකයි සපේන අය තව කුලයකට. ඌරි බාණ්ඩ වාදනය කරන අය තව කුලයකට. විශේෂයෙන්ම කලාකාරයන්ට වෙච්චදී. කලාකාරු පල්ලෙහා කුලයකට දැම්ම. කුලයකට දාපහම ඉහළ පන්නේ ගෙදරට ගියාපහම එක්කෝ පැදුරක් එල්ලලා දෙනවා එහෙම නැත්නම් මිටි පුටුවක් දෙනවා. නමුත් ඒගොල්ලෝ තමයි අරගොල්ලන්ව පිනවන්නේ. ඉතින් මේ එවැනි වැඩවසම් සමාජයක කෘෂිකර්මයෙන් ජීවත් වෙන රදළ සමාජයට අයිති නැති දිලිඳු තරුණයෙ තුළ ඇති වෙනවා වලව්වේ පොඩි මැණිකේ එහෙම නැත්නම් වලව්වේ හාමුගේ දරත නිලමේගේ දුව පිළිබඳව පොඩි ලෙන්ගතු හැඟීමක්. ඒක එහෙම මෝරා වැඩිච්ච එකක් නෙවෙයි. ඒ බොහොම අහිංසක හැඟීමක්. ඒ නිසා අමතන අයට පොඩි කුමාරි හාමි එපා වලව්වට යන්න නියර පිට නේද? බලා ඉන්න පොඩි කුමාරි හාමිනේ මේ නියර පිටේ එක පාටම ඇවිදගෙන යන්න එපා. පෙන්නද මං කුඹුරු කොටනවා චුට්ට මන්දියා බලාගෙන එන්න. ඇයි මං බලන්න කියන්නේ? මේ වලව්වේ දයාවක් කරුණාවක් තියෙන්නේ මැණිකේ ගාව විතරයි. නිලමෙත් නපුරුයි, ළමාතෙනිත් නපුරුයි. ළමාතෙනි කියන්නේ නිලමෙගේ බිරිඳ. නපුරු වලව්වක කොහමද කොමල කතා නුඹට ලැබුණේ? කොහොම දරුණු විදියට අපිට කතා කරන්නේ නිලමෙලා? එතකොට ළමා තැනින්න බොහොම අහිංසකයිනේ මැණිකේ කතා කරන වේදිය. කොහොමද අර අපි කියන්නේ ගහේ කටු උල් කරන්න ඕනේ? එහෙම උල් නොවේ සෞම්‍ය කටුවක් උනේ කොහොමද නේද? ඔබ හිනා වෙනකොට හරියට මේ ලියද්දෙන් මේ ලියද්දර වතුර කරන්න වක්කඩ කැඩුවාම නැගෙන සද්දනේ මැණිකේ මැණිකේ හිනාවේ තියෙන වක්කඩ කැඩුවාසේ සිනාසෙන සිනා ගඟුල මෙවුනේ
නුමෙස්සිනා ගඟුළු මැවුනේ. මොන වුණත් මේ ගොවි තරුණය හරි සෞන්දර්යවාදී. මැණිකේ විඳිනු. අයිති කරගන්න බැරි බව දැන දැන ඒ මැණිකේ ලස්සන විඳිනවා. එනිසා ඔහු උපේක්ෂාවෙන් මේක දරා ගන්නවා. කඩා ගන්න බැරි වුණත් හරිම සුවඳයි. නැව් දන්නවා නෙලන්න බෑ. නෙලන්න බෑ. හැබැයි ඔහු කියන්නේ සුවඳ නැහැ කියලා. අපේ ජන කවිය එහෙම නිකේ මැදවත්තේ සෙල්ලම් පාරක යන්ට මල් පිපිලා සුවඳේ බැරුවා එන්ට කඩා ගන්න බෑ අතරි දෙනව අපට සාදු සාදු මල් පිපියන් හොඳට. ගරහන්නේ නෙලා ගන්න බැරි වුණත් හරිම සුවඳයි. මෙන්න ආසාව. මෙන්න ආසාව. නෙරිය කුණේ මඩ ටිකක් ගෙහින්නට. ඔහු යනගා ගාර මඩ ටිකක් ඉන්න. ආසයි නුඹට හොරා. පේන්න නෙමෙයි. හිමේ හිට මඩ ටිකක් ගහන්න මම හරි ආසයි. එහෙමනේ තනුජා පොඩි පොඩි දේවල් තියෙනවනේ. දැන් නානකොට කෙනෙක් තව කෙනෙකුට වතුර ගහනවා. වතුර ගහන්නේ. පොඩ්ඩක් නීරෙන් යනකොට මඩ යුට්ටක් ගහනවා. එවනම් පොඩි ලෙංගතුකම් හඟවන ඉඟිබිඟි ආසයි. හැබැයි හොරේ බයයි. දැන් දුකයි මේ තරුණයාට. කවදා හරි දන්නවා මාල හතක් බැඳලා කුමාරියාමි වෙන වලව්වකට දී යනවා. ඉතින් යටිමනසෙන් කියනවා මේම මාල හතක් බැඳ පෝරුව මත ඉඳ නොයන්න ගම හැරදා නුඹ නොයන්න ගම හැරදා. තවත් මට මතයි එක් ජන කවියක අඳගොවියෙක් කියනවා මේ මඩ ගෑවේ මැණිකේ යනවා කොගෙට. ඒ කියන්නේ මෙතන ඉන්න එපා කියනවා. මෙතන ඉන්න එපා මැණිකේ යන්න ගෙට මෙතන හිටියොත් මඩ ගෑවි කියලා. ඒත් බොහොම අහිංසක විදිහට මේ තරුණයා කියන්නේ. ඉතින් වැඩවසන සමාජයේ කොයිතරම් පරස්පරතා තිබුණත් ගැමි තරුණයෙකුගේ ඇති වෙන ඉතාම සුන්දර මානුෂීය සිතුවිලි තමයි සුනිලා රත්නම් මේක ඊට නගන්නේ. සහ හොඳ කලාකාරයෙක්. ඔව් නමුත් මේකේ හරි ලස්සන දෙයක් තියෙනවා. දැන් මේක ගැමි සමාජයේ එනිසා මේක සංගීතවත් කරනකොට වික්‍රමරත්නායකයන් මේ සඳහා යොදාගෙන සර්පිනාව. ඔය සර්පිනාව වාදනය කරපු වාදකයෙක් හිටියා. ඒ කියන්නේ නිතරම සාප්‍රසංගවල. ඒ සඳහා පමණයි ඔහුව ගෙන්න ගන්නේ. ඒ තමයි ඒලියන් සොයිසා. අර ඒලියන් සොයිසා තමයි මේ සර්පිනා ගහන්නේ. ඒකත් එක තමයි වික්‍රමරත්නායකයන් සාප්‍රසංගයේදී ගායනා කරේ පොඩි කුමාරි හාමි. ඉතින් අපි බලමු අදත් ගන්න ඒලියන් සොයිසාද නැත්නම් වික්‍රමරත්නායකයන්ද කියලා. පොඩි කුමාරි හාමියේ එපා වලව්වට යන්න නියර පිට බලා ඉන්න. පොඩි කුමාරි හාමියේ හසිතා නුඹ හිනා වෙවි ඔහෙ බලා ඉන්නවා නම්. පොඩි කුමාරි හාමියේ එපා වලව්වට යන්න නියර පිට බලා ඉන්න. පොඩි කුමාරි හාමියේ කාසේ පානුඹ හිනා වෙවි ඔහෙ බලා ඉන්නවා. වලව්වක කොමද කොමල කතා නුඹට ලැබුණේ. වක්කඩ කැඩුවාසේ සිනාසෙම හිනා ගඟුල මැවුනේ. නුඹේ හිනා ගඟුල මැවුනේ. පොඩි කුමාරි හාමියේ එපා වලව්වට යන්න නියර පිට බලා ඉන්න. පොඩි කුමාරි හාමියේ කාසේ පානුඹ හිනා වෙවි ඔහෙ බලා ඉන්නවා නම්.
හිතා ගන්න බැරි වුණත් හරිම සුවදයි. නෙවිය කොනේ මඩ තිතක් පිහින්නට ආසයි නුඹට හොරා. මාල හපක් දැඟ පෝරුව මත හිඳ නොයන්න ගම හැරදා. නුඹ නොයන් මේ ගම හැරදා. පොඩි කුමාරි හාමියේ එපා වලව්වට යන්න නියර පිට බලා ඉන්න පොඩි කුමාරි හාමියේ. කාසිය පානුඹ හිනා වෙවි කොහෙ බලා ඉන්නවා නම්. පොඩි කුමාරි හාමියේ එපා වලව්වට යන්න නියර පිට බලා ඉන්න පොඩි කුමාරි හාමියේ. කාසිය පානුඹ හිනා වෙවි කොහෙ බලා ඉන්නවා නම්. කාසිය පානුඹ හිනා වෙවි කොහෙ බලා ඉන්නවා නම්. කාසිය පානුඹ හිනා වෙවි කොහෙ බලා ඉන්නවා නම්. ජීවිතයේ තියෙන ලස්සනම හැඟීම් වලින් ප්‍රමුඛම හැඟීමක් තමයි අපි නිසා ලෝකෙ කොහේ හරි තැනක කෙනෙක් සන්තෝෂයෙන් ඉන්නවයි කියලා දැනෙන හැඟීම. අන්න ඒ විදිහට හිතන සමාගමක් අපේ රටේ තියෙනවා. ඒ තමයි ප්‍රයිම් ගෲප් සමාගම. ඒ අය නිසා හුඟක් තැන්වල හුඟක් ලස්සන පවුල් ඉතාමත්ම සන්තෝෂෙන් ජීවත් වෙනවා. ඒ සඳහා තමයි ඔවුන්ගේ සේවාව සපයලා දීලා තියෙන්නේ අවුරුදු 25ක් පුරාවටම. මේ මතක් කිරීම ප්‍රයිම් ගෲප් සමාගම පිළිබඳවයි. එකතු වෙන්න සිහින නිවහන වෙනුවෙන් මැද පෙරදිග ගෘහ සේවිකාවන් ඔවුන්ගේ ශ්‍රමිකත්වය ලබා දෙනවා, බොහෝ දේවල් කරනවා. එයින් අපේ රටට ලොකු විනිමයක් එනවා. ඒක අපි ආයෝජනය කරනවා. ඒ පිළිබඳව අපි පුළුල් දැක්මකින් කතා කරනවා. හැබැයි ධම්මිකය, මේ අයගේ ජීවිත සහ ඔවුන්ගේ මානව අභිමානය සහ ඔවුන්ගේ පවුල, ඔවුන්ගේ දරුවෝ පිළිබඳවත් අපිට එහෙම පුළුල් දැක්මක් තාමත් තියෙනවද කියන එක පිළිබඳව ගැටලුවක් තියෙනවා. නමුත් අපි දන්නවා නීති සම්පාදනය වෙලා තියෙනවා, ආරක්ෂාව සම්බන්ධයෙන් කතා කරනවා. හැබැයි 100%ක් ඒ අයගේ ජීවිත ඒ හා සමානම ප්‍රතිශතයකින් ගොඩනැගිලා තියෙනවද කියන එක ප්‍රශ්නයක්. ඔගේ පැති ගොඩක් තියෙනවා. දැන් අපි කවුරුත් දන්නවා ලංකාවට, ලංකාවේ ආර්ථිකයට. දැන් ඉස්සර නම් අපෙන් අහනවා ලංකාවේ, අපි ස්කූලෙන් කාලේ අහනවා ලංකාවේ ආර්ථික භෝග මොනවා. නමුත් දැන් අද ගත්තහම තේපොල් රබර් කතාවට වඩා ඇඟලුම් ශිස්ත්‍රය, ඊළඟට විදේශ රැකියා. ඒ කියන්නේ විදේශ විනිමය අපේ ලංකාවට වැඩියෙන්ම ගේන දෙකක් තමයි ඔය. හැබැයි ඒගොල්ලන්ට අපේ සමාජයේ නිසි ගෞරවය ලැබෙනවත් අඩුයි. දැන් ඒ වගේම අගයනවත් අඩුයි. තුන්තිස් පැයේ දෑංගිලි නිදි වරන්නේ, නිල් එළියටයි පෙතිගෝමන තැවෙන්නේ, මල්විය නොයද මේ දියකර හරින්නේ, මැසිමද හිතද මහා හඳි හයියෙන් අඩන්නේ, නුඹේ කඳුලැලිද සයුරේ රළ නගන්නේ, හද සුසුම්බන්ද පවනක් වී හමන්නේ, තනි නොතනියට හෙවනැල්ලද සිටින්නේ, ඇඳුමද නුඹේ ජීවිතයේද මහන්නේ. ඒ වගේ තමයි සිතම මැද පෙරදී. අද පෙරදිග රැකී රක්ෂා කරන්න සිතම කාන්තාව බහුතරයක්ගේ ආසාවට, මේ ආසාවට යන අය ඇතයි සමල්ල. හුඟක් කලාවට තමන්ගේ ගෙයක් දොරක් හදාගන්න, සැමියගෙන් සිදුවෙන අඩුපාඩු නාස්තිකාරකම් වළක්ව ගන්න, ළමයි ටික ඉස්කෝලේ අරින්න, සමහර අය කසාද බඳින්න, ඔව් කසාද බඳින්න අවශ්‍ය බඩුමුට්ටු ටිකක් හදාගන්න, ඒ වගේ යටිතල පහසුකම් හදාගන්න. එහෙම ගිහිල්ලත් සමහරවිට ඔවුන් අප්‍රමාණ නොරටුන් ගාව දුක් විඳිනවා. එහෙම දුක් විඳන මෙහෙ ආපුවම සමහරවිට ඕකේ රට ගිහින් ආවේ කියලා මේ පල්ලෙහාට දාන තැනකුත් තිබෙනවා. ඉතින් මේක හරි ඛේදවාචකයක්. මේ ගැන ලස්සන කවි පන්තියක් මෙයා තියෙනවා සුනිලාරත්න මහත්තයා. අපි ඒ කවියක් දෙකක් පොඩ්ඩක් මේ අවස්ථාවේ ඇහුවොත් හොඳයි කියලා මට හිතෙනවා. නෑවත් වතුරු මල යට ඉඳ නල වතුරු තාමත් සිතින් කිමි දෙමි ගඟ දිය අතර කීවත් ගීත මැද පෙරදිග මරු කතර
මටත් මුරින් කියවෙයි පැල් කවි නිතර විලක් වුණත් නිල් දිය පිරි විලක් නොවේ මලක් වුණත් සුවඳක් ඇති මලක් නොවේ සඳක් වුණත් පාලොස්වක සඳක් නොවේ රටක් වුණත් මගේ රට වැනි රටක් නොවේ මේක ලියන්නේ සිරිසේන මුදෙන්නාගමද මුදෙන්නාගමද මුදෙන්නාගම. එතකොට දැන් මේක අර අපි ආපි කවිපන්තිය වගේ ගාක්ම සංගමයෙන් ලියවිලා නැහැ. මේක ටිකක් ආවේගශීලීව තමයි ලියලා තියෙන්නේ. ඒක අර රූගාන්තේ ගායනා ශෛලියටත් ගැලපෙන විදිහට. දැන් මේක කියනවා දැන් මේක තව ඛේදවාචක ගොඩක් තියෙනවානේ. දැන් දරුවෝ ජීවත් කරවන්න දරුවන්ට උගන්වන්න කියලා අම්මලා රට ගියන් පස්සේ ඒ දරුව සමාලාට ඉගෙන ගන්නවමද? දැන් ඔබේ අත්දැකීම මොනවද කියන්නේ බලන්න. වක්කලාවට ඒක එහෙම නැහැ. ඒ හින්දාම තමයි අපේ රටේ නීතියක් පනවන්නේ අවුරුදු 5ට වඩා අඩු ළමයි ඉන්න අම්මලාට රට යන්න දෙන්න එපා. ඊට පස්සේ මවු සෙනෙහස නැතු යාම. සමාලාට තාත්තත් මොන මොන හරි කරනවා මේසන් වැඩක් හරි මොනවා හරි. සමාලාට ගෙදර මේ දරුව බලාගන්නේ ආච්චි. එහෙම නැත්නම් සීයා. ඒගොල්ලන්ට මේ දරුව බලාගන්න බෑ. ඊට පස්සේ මේ දරුව හිතේ ආවේගයටත් ඔක්කොමත් එක අයාල යනවා. මේ සමහර අය මද්රව්‍ය වලට පෙළඹෙනවා. හොරකම් වලට පෙළඹෙනවා. අර අපි සාමාන්‍ය කියන්නේ ඇරියස් ගන්නවා කියලා. Tamanṭa gederin ලැබෙන ආදරේ වෙන වෙන දැන් ගෑනු ළමෙක් නම් වෙන වෙන පැති වලින් හොයන්න උත්සාහ කරනවා. ඒ නිසා මේ පළවැල නෙලන්න ගියාට පළවැල අරන් එනකොට ඒ පළවැල කවන්න කෙනෙක් නැතුව යනවා පය ගහලා ඉන්න සමාජය තුල. ඒක තමයි මේ සිරිසේන මුදියන්නම් කියන්නේ. නෙලන්නට ගිහින් පළවැල ගෙනෙන්නම් ඉතින් බරට. ඒකනේ බලාපොරොත්තු. අනේ දරුවනේ නාඩන් කිව් අම්මලා. අම්මලා එහෙම තමයි ගියේ. සත් සමුදුරෙන් එහා බැසගෙන සිත් තොසින් නොවි මෙරි මෙරි. එම් මාංකාරිකට අර වර්තම ඉදිරිකෙන් කප්පරක් කිලිටි උන් ළඟ වැටි උල උලා. ඒ දෙනෙගේ කිලිටිදී හොදනවා. තමන්ගේ දරුව මෙහි කිලිටි වඳින්ති. අනුන්ගේ කිලිටි හොදනවා. මහා එවුන් ඇවිත් එතකොට අත් දෙකින් අරන් හනිකට එක්කරන් ගොහින් දරුවන් වනේ තනි කළා පොඩි උන් වනේ තනි කළා. මේක හරියට අතරමං කරා වගේ වැඩක් තම තමන්ගේ දරුව හිස් අතින් එහෙන් එනකොට සත් මහල් උඩින් බැසගෙන සත් පියුම් මෙහෙ තන තන අනේ පර වේලා අර මං කීපේ ලස්සන මල් වගේ හිටපු ළමයි අම්මලා එනකොට පර වේලා නටුයෙනුත් කිලිහිලා ඉතින් මේක හරිම ඛේදවාචකයක් ඇතුවත් බැරි නැතුවත් බැරි රට රස්සා නෙලන්නට ගිහින් පළවැල ගෙනෙන්නම් ඉතින් වරටම අනේ දරුවනේ නාඩන් කියු අම්මලා සත් සමුදුරෙන් එහා බැසගෙන සිත්තු සින්නොවේ මැරි මැරි කප්පරක් කිලිටි උන් ළඟ වැටි උල උලා වැටි උල උලා රංගොහින් දරුවන් වනේ තනි කළා වනේ තනි කළා වනේ තනි කළා පොඩියෙවුන් වනේ තනි කළා නෙලන්නට ගිහින් පළවැල ගෙනෙන්නම් ඉතින් වරටම අනේ දරුවනේ නාඩන් අම්මලා සත් සමුදුරෙත් එහා මැසගෙන සිත්තු සින්නොවේ මැරි මැරි කප්පරක් ලිටි උන් ළඟ වැටි උල උලා වැටි උල උලා ආනතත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 ත
හිස්සතින් එහෙන් එනකොට සත්මහල් උටින් බැසගෙන සත්පියුම් මෙහෙ තැන තැන අනේ පරවෙලා අනේ පරවෙලා අනේ පරවෙලා සත්පියුම් මෙහෙ පරවෙලා සමනලීන්ට ඔවුන්ගේ පියාපත්වල වර්ණවත් භාවය සහ ලස්සන පේන්නේ නැහැ. ඒක පේන්නේ අපිට මිනිස්සු විදියට. එහෙමනම් අපි එක වෙලාවකට හිතනවා අපිව අගය කිරීමක් කරන්නේ නැහැ. අපිව කාටත් දැනෙන්නේ නැහැ කියලා. එහෙම දෙයක් නැහැ. අපිට ඒක නොපෙනුනාට අපි අතරෙම හොඳ මිනිස්සු ජීවත් වෙනවා. අපේ විශේෂත්වයක් දකින්න. ඒ විදිහට අපි ජීවත් වෙමු. මේ රසය අරගෙන එන අපේ සිංදුව වැඩසටහන ජීවිතයට යමක් එකතු කරගන්නට ඇති කියන විශ්වාසයෙන් අද දවසේදී අපි සමුගන්නවා. සුබ රාත්‍රියක් ගෙලෙන්නම්.